නව සීලන්ත කණ්ඩෑමන අම්බරේ ශ්‍රී ලංකාවට නව සීලන්ත කණ්ඩෑම T20 තරඟ පහක් සඳහා නොවැම්බර් මාසයේදී ශ්‍රී ලංකාවට පැමිණීම නියමිත බව ක්‍රිකට් ආරංචි මාර්ග ප්‍රකාශ කරයි. ලෝක කුසලානයෙන් පසු පැවැත්වෙන පළමු තරඟාවලිය ලෙස මෙය නව සීලන්තය හා ශ්‍රී ලංකාව අතර පැවැත්වීමට නියමිතව ඇත. මෙය ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ හා මහින්ද රාජපක්ෂ ඉන්ටර්නැෂනල් ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට කටයුතු සංවිධානය කර ඇති බව ශ්‍රී ලංකා ක්‍රිකට් පරිපාලනය දැනුම් දී ඇත. ක්‍රිකට් ගැන අලුත්ම තොරතුරු දැන ගැනීමට ක්‍රික් හොට් සබ්ස්ක්‍රයිබ් කරන්න.